පුංචි කාලෙදි මං හිතුවේ කප්රුකවල් තියෙන්නේ එකයි කියලා. ඒ තමයි පොල්. ඒත් ඇත්තටම ඒක බොරුවක්. අපිට කප්රුකවල් එකක් තියෙනවා. බලන්න පොල් ගහක් දිහා. පොල් ගහේ මුල, කඳ, අතු, පොළ, ගෙඩි, ලෙලි, මද, කටු මේ හැම දෙයකින්ම මිනිස්සු ප්‍රයෝජන ගන්නවා. ඒ වගේම ඒ සියල්ල මිනිස්සු අතර අතිශය ප්‍රසිද්ධයි. ඒත් ඔය වගේම මුලේ ඉඳන් මදේ වෙනකම්ම වැඩක් ගන්න ගහක් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ කියන්නේ ඒක අපි අතර අප්‍රසිද්ධයි. ඒ තමයි පාම් වගාව. පාම් ගහේ මුලෙන් ඖෂධ නිෂ්පාදනය කරනවා. පාම් ගහේ කඳෙන් ගෘහ භාණ්ඩ නිෂ්පාදනය කරනවා. පාම් ගහේ අතුවලින් කාබනික පොහොර නිෂ්පාදනය කරනවා. පාම් ගහේ ගෙඩිවලින් පාම් ඔයිල් නිෂ්පාදනය කරනවා. පාම් ගෙඩියේ කටුවෙන් බොයිලර් ඉන්ධන නිෂ්පාදනය කරනවා. පාම් ගෙඩියේ මදයෙන් රූපලාවන්‍ය කටයුතු සඳහා කර්නල් තෙල් නිෂ්පාදනය කරනවා. පාම් ගහේ අඹරා ඉවත් කර පොකුරු වලින් කොම්පෝස්ට් පොහොර නිෂ්පාදනය කරනවා. පාම් ගහේ අපද්‍රව්‍ය වලින් ජීව වායු නිෂ්පාදනය කරනවා. එම බැලුවම පාම් ගස කියලා කියන්නේ කප්රුකක්. වගාවෙන් වනාන්තර විනාශ වේ. නෑ ඔබ වැරදි. කිසිම වෙලාවක ලංකාව ඇතුළත කිසිම පාම් වගාවක් වනාන්තර එලිපෙහෙලි කරලා සිද්ධ කරලා නෑ. මේ වගාව ලංකාව ඇතුළත ව්‍යාප්ත කරලා තියෙන්නේ භාවිතයට ගත නොහැකි මුඩු බිම්වල. නැත්තම් වගාවල් වලින් ඉවත් කරලා තියෙන රබර් භූමිවල. සතුන් වඳ වේ. සතුන් වඳ වෙනවා. මොන බොරුවක්ද? සතුන් වඳ වෙනව නෙමේ සතුන් ඇදීගෙන එනවා මේ වගාවට. මේ වගාව ඇතුළත ඇවිදිනකොට ඕන තරම් බලා ගන්න පුළුවන් මේ ගෙඩි කුරුල්ලෝ ආහාරයට ගන්න. උගත ජලයේ අඩුවේ. සාමාන්‍ය පාම් ගහක් ගත්තොත් එහෙම පොල් ගහ, සිතුල් ගහ, තල් ගහ, පුවක් ගහ වගේම තාල වර්ගයේ ගහක්. එතකොට මේ ගස්වල තියෙන්නේ තන්තු මුල් පද්ධතියක් විතරයි. ඉතින් භූගත ජලයට හානි කරනවා කියන්නේ කොහොමද? මේකේ මුල් පද්ධතියත් උපරිම ගැඹුරට යන්නේ මීටර 1.5ක් විතර. යටි වගාවන් සිදු කරගෙන යාමට නොහැකි වෙයි. යටි වගාව සිදු කරගෙන යන්න බෑ කියලා කියන්නේ කවුද? සමහර වතු වල ගත්තොත් එහෙම මේ යටතේ තවත් දාලා තියෙනවා අන්නාසි වගේ වෙනත් වගාවක්. අනෙක් වාණිජ භෝග වලට සාපේක්ෂව ජලය වැඩිපුර යොදන්න වෙයි. ඔව් ගහක් විදියට ගත්තොත් වැඩි ජල ප්‍රමාණයක් පාම් ගහට උරා ගන්න. තේ ගස් ගත්තොත් හෙක්ටයාරයක තේ ගස් 13500ක් විතර තියෙනවා. එතකොට වතුර ලීටර් 4ක් එක ගහකට තේ ගහකට උරා ගන්න ගත්තොත් එහෙම වතුර ලීටර් ආසන්න වශයෙන් 50000ක් විතර ප්‍රමාණයක් තේ හෙක්ටයාරයක් සඳහා අවශ්‍ය වෙනවා. පාම් වගාව ගත්තොත් ගස් වගා කරන්න පුළුවන් එක හෙක්ටයාරයක ගස් 135ක් විතරයි. එතකොට එක ගහකට ලීටර් 250ක් අපි එක ගහකට උරා ගන්නවා කියලා සලකලා බැලුවොත් ආසන්න වශයෙන් හෙක්ටයාරයක් සඳහා ගන්න ජල ප්‍රමාණය ලීටර් 34000කට ආසන්න ප්‍රමාණයක් තමයි වැය වෙන්නේ. එතකොට අපි ගත්තොත් ලංකාවේ වැඩිම වාණිජ භෝගයක් විදිහට වගා කරලා තියෙන තේවලට උරා ගන්න ජල ප්‍රමාණය පාම් වගාවට උරා ගන්න ජල ප්‍රමාණය වගේ දෙගුණයකට ආසන්න වෙනවා. සෞඛ්‍ය හා පාරිසරික හානි සිද්ධ වෙලා අවසානයේ මුළු සමාජයම කාන්තාරයක් බවට පත්වේ. ගස් වැව්වොත් කාන්තාර හැදෙනවා කියලා ඔය මං ඇහුවමයි. ඒක නිසා කිසිම අවස්ථාවක මේ වගේ ගහක් වැව්වයි කියලා කාන්තාරයක් බිහි වෙනවා කියලා මම නම් හිතන්නේ. එහෙමනම් දැනට අවුරුදු 100කට වැඩි කාලයක් මේ වගා ව්‍යාප්ත කරලා තියෙන මැලේසියාව, ඉන්දුනීසියාව වගේ රටවල් මේ වෙනකොට කාන්තාර වෙලා තියෙනවා. නමුත් මැලේසියාවෙන් තමයි දැනට සිංගප්පූරුවට වතුර යවන්නේ. එහෙම නිසා මම නම් හිතන්නේ ගහක් වවලා තියෙන තැන කාන්තාරයක්. එහෙම බැලුවම පාම් වගාව සහ පාම් ඔයිල් ගැන මිනිස්සු අතර තිබිලා තියෙන්නේ වැරදි මතයක්. ඔව් ඒක වෙන්න පුළුවන්. මොකද පාම් වගාව ව්‍යාප්ත කරලා තියෙන්නේ ඝර්ම කලාපීය රටවල විතරයි. ඒකට හේතුව තමයි මේක ඝර්ම කලාපීය භෝගයක්. එතකොට යුරෝපා රටවල නැතහොත් වෙනත් ඇමරිකාව වගේ රටවල මේ පාම් වගාව ව්‍යාප්ත කරන්න බෑ. ඒ රටවල් වල තියෙන්නේ සූර්යකාන්ත තෙල්, සෝයා තෙල්, ඊට පස්සේ ඔලිව් තෙල් වගේ දේවල්. ඒක නිසා මේ වගාවට ගොඩක් වෙලාවට NGO වල බලපෑම තියෙන්න පුළුවන්. පාම් වගාවෙන් නිමවෙන ප්‍රධානතම වාණිජ නිෂ්පාදනය තමයි පාම් ඔයිල් කියලා කියන්නේ. ඒත් සමහරුන්ට මේ නම ඇහුණත් ඇති මේ ප්‍රතික්ෂේප කරලා දාන්න. ඒත් ඔබ දන්නවද අපි උදේ නැගිට්ට වෙලාව ඉඳන් නිදාගන්නකම් භාවිත කරන බොහෝ නිෂ්පාදන නිම වෙලා තියෙන්නේ
පාම් ඔයිල් ආශ්‍රිත වන්න. ඔව් ඒක හරි. සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම උදේ අවදි වෙන පුද්ගලයෙක් රෑ නිින්දට යනකම් අඩුම තරමේ පාම් ඔයිල් ආශ්‍රිත නිෂ්පාදන 20ක්වත් පාවිච්චි කරනවා. උදේ දත් මදින්න ගන්න ටූත් පේස්ට් එක, මූණ හොදන්න ගන්න ෆේස් වොෂ් එක, එහෙම නැත්නම් සබන් කෑල්ල. ගමේ කොත්තු කඩේ ඉඳන් 5 star හෝටලේ වෙනකම්. ගමේ බේකරියේ ඉඳන් ඉහළම නිෂ්පාදන හදන කර්මාන්ත ශාලාව වෙනකම් පාවිච්චි කරන්නේ මේ පාම් තෙල් තමයි. දැනුවත්ව හෝ නොදැනුවත්ව කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපි මේ වෙනකොටත් පාම් ඔයිල් සෑහෙන්න පාවිච්චි කරනවා. මේ ආයතන තුළදී සිද්ධ කරන්නේ කිසිදු රසායනික ද්‍රව්‍යකින් තොරව ෆෘට් පාම් ඔයිල් සහ ෆෘට් පාම් කර්නල් ඔයිල් නිෂ්පාදනය කිරීම. ඒ සඳහා පාම් වගාබිම් වලින් ගෙනෙන පාම් ඵලදාව විස බීජ හරණය කරමින් මිනිත්තු 100ක් හොඳින් තම්බාගෙන කටු සහිත වලු වලින් ගෙඩි වෙන් කර අම්බරා මිරිකා අමු පාම් ඔයිල් ලබා ගන්නවා. එතකොට මෙන්න මේ කියන ෆෘට් පාම් ඔයිල් එක අපිට පරිභෝජනයට සුදුසු වෙන්නේ නැහැ ක්ෂණිකවම. මොකද මේකේ තියෙන මොයිස්චර් ප්‍රමාණය, ෆැටි ඇසිඩ් ප්‍රමාණය වැඩි. එතකොට මේකේ මොයිස්චර් ප්‍රමාණය අපි අඩු කිරීමට අපි ඊට පස්සේ රින ප්‍රෙෂර් එකක් සහිත වැකියුම් ඩ්‍රයර් එකක් තුලින් අපි යවනවා. මේ ක්‍රියාදාමයන් සියල්ල අවසානයේ පිරිසිදු පාම් ඔයිල් ලැබෙනවා. පාම් ගෙඩිය මදයද විස බීජ හරණය කර වාතය හා වාෂ්පය තුලින් හොඳින් තම්බාගෙන අමු කර්නල් ඔයිල් ලබා ගන්නවා. පාම් ගෙඩියෙන් ලබා ගන්නා ප්‍රධාන නිෂ්පාදන දෙක එලෙස නිමවීම සඳහා අවශ්‍ය කරන ඉන්ධන හා බලය ලබා ගන්නේද මේ පාම් ගෙඩි වලින්මයි. අපේ මේ පාම් ඔයිල් නිෂ්පාදනයේ තියෙන සුවිශේෂීත්වය වෙන්නේ දහනයට අවශ්‍ය වෙන ද්‍රව්‍ය අපිටම ලැබෙනවා. එතකොට මෙන්න මේ ප්‍රෙස් ෆයිබර් අපිට ලැබෙනවා ෆෘට් එකේ මෙසෝකාප් එක තුලින්. ඒ වගේම තමයි මෙන්න මේ ෂෙල් එකත් අපි පාවිච්චි කරනවා බොයිලර් එක සඳහා. ඒ වගේම කර්නල් ඔයිල් නිපදවීමේදී ඉතුරු වන කර්නල් කුඩු සත්ව ආහාරයක් ලෙස අමතර නිෂ්පාදනයක් වශයෙන් වෙළඳ පොළට නිකුත් කරනවා. එහෙම බැලුවම පාම් ගෙඩියෙන් කළ නොහැක්කක් නොමැති තරම්. පාම්ඔයිල් වේවා එළවලු තෙල් වේවා මේ කොහොම වුණත් 2020 අප්‍රේල් මාසයේදී රජය මේ සම්බන්ධයෙන් තීරණාත්මක තීන්දුවක් ගන්නවා. ජනාධිපති මාධ්‍යංශයේ නිවේදනයක් නිකුත් කරමින් අද සඳහන් කළේ වහාම ක්‍රියාත්මක වන පරිදි පාම් ඔයිල් ආනයනය සම්පූර්ණයෙන් තහනම් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දී ඇති උපදෙස් පරිදි ඊට අදාළ ගැසට් නිවේදනය අද නිකුත් කරන ලෙස ජනාධිපති ලේකම්වරයා ආනයන අපනයන පාලකවරයා වෙත දැනුම් දී ඇති බවයි. දැනට ආනයනය කර ඇති පාම් ඔයිල් නිකුත් කිරීම සම්පූර්ණයෙන්ම නතර කරන ලෙසද රේගු අධ්‍යක්ෂ ජනරාල්වරයාට උපදෙස් දී ඇති බවද එම නිවේදනයේ සඳහන්. අප්‍රිකානු භෝගයක් ලෙස ප්‍රකට මෙම පාම් වගාව මැලේසියාව, ඉන්දුනීසියාව වගේ රටවල අතිශය ජනප්‍රිය ඉහළ ඵලදායීතාවයක් හා ආදායමක් ලබා දෙන වගාවක්. ලංකාව තුළද නාකියා දෙනිය වඩුගම, නමුනුකුල ඇල්පිටිය අගලවත්ත කෑගල්ල මතුගම දොඩම්ගොඩ ඇතුළු ප්‍රදේශ ගණනාවක පාම් වගාවන් අක්කර ගණන් අපට දකින්න පුළුවන්. ඒ සමාජය තුළ මේ පිළිබඳව පැතිරුණේ මේ නිසා සිදුවෙනවා යයි කියන පරිසර හානියයි සෞඛ්‍ය හානියයි විතරයි. ලංකාවේ වාර්ෂික තෙල් පරිභෝජනය මෙට්‍රික් ටොන් 2,40,000. ලංකාව තුළ දැනට අපි නිෂ්පාදනය කරන ප්‍රමාණය මෙට්‍රික් ටොන් 60,000ක් විතර තමයි අපි රට ඇතුළේ නිෂ්පාදනය කරන්නේ. ඉතුරු තෙල් ඔක්කොම අපි පිටරටින් ආනයනය කරන එක තමයි කරන්නේ. එතකොට ඔය තෙල් වලින් අපි රට ඇතුළේ වැඩිපුර පොල් තෙල් ආනයනය කරොත් එහෙම අපිට එක පොල් තෙල් මෙට්‍රික් ටොන් එකකට ගෙවන්න ඕන ඇමරිකානු ඩොලර් 500ක් වගේ වැඩි මුදල. පොල් තෙල් වල සහ පාම් තෙල් වල තියෙන්නේ එකම ගුණ නම්. ඇයි අපි පොල් තෙල් වලට වැඩිපුර ගාණක් ගන්නේ? ඒ වෙනුවෙන් අපිට පාම් තෙල් ආනයනය කරන්න පුළුවන්. දැනට අපි ලංකාවේ වවලා තියෙන හෙක්ටාර් 11,000න් රුපියල් බිලියන් 7කට වැඩි ආදායමක් ජාතික ආර්ථිකයට එකතු කරනවා. එතකොට මේ පාම් වගාව සාමාන්‍ය ජනතාව අතර පත් කරොත් මම හිතනවා සාමාන්‍ය ජනතාවගේ දුගී දුප්පත්කමින් නිදහස් කරලා ඔවුන්ගේ අතට අනිත් වාණිජ භෝග වලට වැඩි ආදායමක් මිනිසුන්ගේ අතට පත් කරන්න පුළුවන් වෙයි කියලා. රට දැනට පත් වෙලා තියෙන ඩොලර් අර්බුදයෙන් ගොඩ එන්න අපිට කරන්න පුළුවන් කඩිනම් ව්‍යාපෘතියක් කියලා මේ පාම් වගාව තවදුරටත් ව්‍යාප්ත කරනවා. ගර්භකලාපීය ශාකයක් නිසා හැම රටකම පාම් වගා කරන්න බැහැ. නමුත් ඒ සඳහා සුදුසුම හා හොඳම පරිසර අවස්ථාවන් අපට තියෙනවා. ඉතින් ඒ අවස්ථාවෙන් හරියට ප්‍රයෝජන අරන් ලෝක ඉල්ලුමට සරිලන සැපයුම ලබා දුන්නොත් පාම් ඔයිල් කියලා කියන්නේ තවදුරටත් ගැටලුවක් නෙවෙයි. අපි හැමෝටම ගොඩ යන්න හොඳ විසඳුමක්.